කැරකුණා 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 අඩෝ. හෙලෝ, ඉතින් කොහොමද අදත් ආදරෙන් සාදරෙන් ගිනි ගින්දරෙන් පිළිගන්නවා මගේ NK Gaming YouTube channel එකේ එන තවත් එක ෆනිම ෆනි ගේම් ප්ලේ වීඩියෝ එකක් එක්ක. ඉතින් අදත් තියෙන්නේ Forza Horizon 5 එකේ සුපිරිම සුපිරි ගේම් ප්ලේ එකක් තමයි. අද ඉතින් අපි මේ පදින්නේ මෙන්න මේ සුපිරිම සුපිරි ලෙජෙන්ඩරි ගෙම්බ කාර් එකෙන් තමයි. ඉතින් ඔයගොල්ලෝ දැක්කම පේනවා නිකන් පිටිපස්ස නිකන් අරව එළියට පැනලා මොනවාද සයිලන්සර් එළියට පැනලා අමුතුම ගැම්මක් කරලා තියෙන්නේ නෑ. ඉතින් අපි රේස් එක තෝරගමු. අපි මෙන්න මේ රේස් එක පදිමු. අපිට චුට්ට දුර යන්න තියෙන්නේ. අපි ඉතින් යමු. එනවා ඉතින් අපේ ආයේ සුපිරිම ගෙම්බ කාර් එකක් තමයි තියෙන්නේ. මේක ඇත්තටම දන්නේ නෑ, පහලින් කමෙන්ට් එකක් දාගෙන යන්න ගැම්මට. අපි ඉතින් යමු. ආ ඉතින් පේනවනේ. තව චුට්ටෙන් අර ගෝත කාර් එක ඇවිල්ලා මගේ ඇඟේ හැප්පෙනවා. රහංකෝ ඉතින් බෑනේ කරන්න. ඉතින් අපි ගැම්මට යන් සුපිරි ආයේ යන්න පුළුවන්. ආයේ සී පේනවනේ ඊසි ඈ. හද්දනවා ආයේ සුපිරියටම ඉතින් කාර් එකේ හැටියට ඉතින් මට නම් සුපිරි කාර් එක. අඩු හැප්පුණා කියහන්කෝ. මෝඩ ගෙම්බෙක් බං. පිස්සු ගෙම්බා. අපි ඉතින් යන්. අපි ඉතින් ගෙම්බා වලිනුත් ෆස්ට් ප්ලේස් ගහන්න තමයි ඕන. හරිද? ඉතින් අපි ඉක්මනට යමු. අපි බලමු ඉතින්. තව චුට්ට දුරයි තියෙන්නේ. චුට්ටෙම චුට්ටි දුරයි. ඉතින් ඕගොල්ලෝ කැමති කාර් තියෙනවා නම් කමෙන්ට් කරගෙන යන්න මං ඒ කාර් වලින් රේස් ගේන්නම් ඉතින්. කොහෙද බං තියෙන්නේ? පිටිපස්සේ රේස් එක පහු වුණා චුට්ටක්. අපි ඉතින් ආයන් එහෙම තමයි පොඩි පොඩි වැරදි වෙනවා. සෝලෝ. අපි ඉතින් මෙන්න මේ හොරිසන් ඇපෙක්ස්. ඔව් ඇපෙක්ස් තමයි. ඒ ට්‍රැක් එක අපි කෝ අපේ ගෙම්බ කාර් එක. මෙන්න තියෙන අපේ ගෙම්බ කාර් එක. අපි ගෙම්බ කාර් එකේ යමු. ඉතින් පේනවනේ අපේ ගෙම්බ කාර් එක ආයේ සුපිරියක් තමයි. ආ ඉතින් මං ආයේ පේනවනේ අපේ කොල්ලා ඉන්නවා එහා පැත්තෙන් මොන්ස්ටර් ඒ වගේ ඇඟිලි ඩිසයින් එක ගහලා ටී-ෂර්ට් එක ඇඳගෙන. ඉතින් ආයේ අඩෝ රේස් එක තියෙන රෑ වරුවක බං. ඔන්න ඕක තමයි ඉතින් එපා වෙන සීන් එක. රෑ වරුවත් උදේ වෙන ගමන්ද? අනේ මන්ද මොකක් හරි ඉතින් අපිට කමක් නෑ. අපිට රෑත් එකයි උදේත් එකයි දවලුත් එකයි ඊසි ඉතින්. අපි ඉතින් පදිමු. හිතුව තරම් නම් කළුවර ගතියක් නෑ. යන් ඉතින් ඊසි පේනවනේ. ඇද්දිල්ල තමයි 8 අපි පටන් ගත්ත තැනම ඉන්න. අඩෝ අපි හෝන් එක ඇහෙනවනේ. එළුවෙක් කෑ ගහනවා වගේ නිකන්. අඩෝ මොකද්ද බං මේ වෑන් එක? අඩෝ වෑන් කාරයා. අඩෝ මේ මං තා නමේනේ බං. ෆස්ට් ප්ලේස් ගහන්න බැරි වෙයිද බං? ඉක්මනට ගිහිල්ලා කමෙන්ට් එකක් දාන්න මං ෆස්ට් ප්ලේස් ගහයිද නැද්ද කියලා. හරිද? ඔයගොල්ලෝ දාලා ආවද? එහෙනම් ඉතින් මං තාම යනවා ඒත් ඉතින්. 8 8 නේද? 8 8 8 8 තමා. අඩෝ බෙන්ස් එකකුත් තියෙනවා ඉස්සරහින්. අඩෝ ආයේ නමේ වුණා කියහන්කෝ. ඉතින් මේ පැත්තෙන් ඉන්න එක හප්පලා දාලා හරි යන්න හිතෙනවා දැන් නම්. හරි හරි ආයේ නම් උට ඉතින් නමේ වෙන්න දෙන්න 8 වෙන්න දෙන්නේ නෑ. මං තමයි 8 දැන්. ඉතින් ඉක්මනට මේ වංගු වලින් ගැම්මට ඉස්සර කරගෙන යන්න මචං. අද නම් චූටි වීඩියෝ එකක් ඉතින් මං ඒක රේස් එකයි දාන්නේ. මේක මොඩිෆයි කරන කෑලි දැම්මේ නෑ මේ ඒවා දාන්න ඉතින් වීඩියෝ එක දිග වෙන හින්දා. ඉතින් අපි ඉක්මනට ගහමු දැන් මොකද්ද වෙන්නේ කියලා මේක ඉස්සරහටත් බලාගෙන. 7 6 අඩෝ හැප්පුණා කියහන්කෝ මේ BM අඩෝ BM එකේ නම්බර් ප්ලේට් එක ගලවලා ගියා. පේනවනේ මගේ එකේ නම්බර් ප්ලේට් එක NK Gaming අත්තරම් පාටින් වැදලා තියෙන සුපිරියක් තමයි. අඩෝ කැරකුණා කැරකුණා කැරකුණා. අඩෝ හරියන්නේ නෑ හරියන්නේ නෑ. රිවයින්ඩ් කරන්න වෙයි. රිවයින්ඩ් කරලා දාමු. රිවයින්ඩ් කරන්න එපා නැත්තම් උතර කියලා එනවා. එතන ගියා කියන්කො මම කඩාගෙන ගියක් ඇතුළට රෙද්ද. සිකේ බලහන්කො ඉතින්. කමක් නෑ කමක් නෑ කමක් නෑ. අපි මෙතන ඉඳන් යන් ආයේ ආයේ යන් ආයේ යන් ආයේ ගැම්ම ගමු ගැම්ම ගමු. මේක සුපිරි ඈ. හැන්ඩ්ලින් තියෙනවා සුපිරියට. මේ එතන නම් පොඩි මොකක් හරි වෙන්ටි මිස්ටේක් එකක් වුණා මචං. ඒවා ගණන් ගන්න එපා. ඉතින් එහෙම තමයි. ඩවුන් වෙනවා ඩූම් වෙනවා. පෝසි එක ගන්න තියෙන්නේ. අපි පෝසි එක පහු කරමු ඉක්මනට. ඉතින් ආයේ පේනවනේ ගෙම්බා කියද්දි ආයේ පෝසි කැලේ බං මේ පේනවනේ. කොළ පාට පෝසි එක කැලේටම තමයි යවන්න ඕන. මෙන්න මේ වංගුවෙන් නම් පෝසි එක පහු කරනවාමයි. හරි සමා වෙන්න ඊළඟ වංගුවේ ඔයගොල්ලන්ට ඇහෙන්නේ අර දැක්කයි. ඒ වංගුවෙන් පහු කරා. අඩෝ මේ මොකද්ද බං මේ රේසින් කාර් එක ඒකත් පහු කරලා දාන්න නැත්තම් ඒක වාතයක් වෙනවා. ඉතින් අපි ඉක්මනට ඒකත් පහු කරලා දාමු ගැම්මට. අපි දැන් ඉතින් දෙවෙනි ප්ලේස් එකේ ආයේ පේනවනේ ඉතින් ආයේ ඊසි ඈ. තව 140ක්ම තියෙනවා බං රේස් එක ගිහිල්ලා ඉවර කරන්න ඉතින්. මට ඉතින් ඊසි බං මෙව්වා නම්. අපි ඉතින් ඉක්මනට යන් අපි මෙන්න මේ හුංජු කාර් එකත් පහු කරලා දාමු මෙන්න මේ වංගුවෙන් ඉතින් පේනවනේ කියලා පහු කරන්නේ කියලා පහු කරන්නේ. අඩෝ තව චුට්ටක් යනවා. හරිනේ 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 අමාරුව. යසයි සී ආය අරු ගියා කිය අඩෝ අඩෝ BM එක පහු කරා අම්මට සිරි වුණානේ. අඩෝ සික් බං අඩෝ බලහම් ෆස්ට් ප්ලේස් ගහන්න තිබ්බ එක බං. අඩෝ ෂිට් බං.. අඩෝ ෆෝත් වුණා කියහන්කෝ සිකේ. අඩෝ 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 පහනම් වෙන්න බෑ බං ඈ. අඩෝ මේ මට බැරි වෙයිද බං ෆස්ට් ප්ලේස් ඇදගන්න? අඩෝ මේ බැරි වෙන සීන් එකක් තියෙනවා බං 90ක්ම ගිහිල්ලා. අඩෝ මේ අඩෝ අඩුම තර්ඩ් එකවත් ගන්න පුළුවන් වුණොත් ප්ලේස් එකක් තිබ්බොත් ඇති බං. මේ මේකත් යනවා බං කියලා ගැන අඩෝ හරියන්නේ නෑ හරියන්නේ නෑ. මේක ගහන්න වෙන්නේ නෑ බෝයිස්. ඉතින් කරන්න දෙයක් නෑ. අඩෝ සික්කේ එනම දුකයි අර අර අයියෝ සික් මං අතනින් රිවයින්ඩ් කරෙත් නෑ බං බලහන්කෝ. සික්කේ අඩෝ බලහන්කෝ බං ෆෝත් කියහන්කෝ. බලහන් මුඩින්ම ගිහිලා තින්නේ මොකද්ද බං ඒ? මේ BM එකක් දෙවෙනියට තිබ්බ. උඩ නම් මොකද්ද අඩෝ මට සිරාටම අවුල ඈ. මේක නම් අවුල් සිරාටම. අඩෝ බලහන් බං ඒක ඇයි බං ඒ? කමක් නෑ කමක් නෑ ඉතින් ඊළඟ පාර ගේම් එකේ අනිවාර්යෙන් ෆස්ට් ප්ලේස් ගහන. ඉතින් ෆස්ට් ප්ලේස් ගැහුවේ නැත්තම් මං ගැහුවේ නෑ තමයි. එතකොට ඉතින් ආයෙ කරන්න දෙයක් නෑ. අපි ඉතින් ෆස්ට් ප්ලේස් ගහගන්න බැරුව ගිහින් ඉතින් මෙතනින් වීඩියෝ එක ඉතින් නවත්තන්න තමයි එන්නේ. බොරුවට ඉතින් ආයෙ එකක් අහලා වැඩක් නෑ නේ. තීරුමක් නෑ. විනාඩි 6ක් ඇති. 6ක් 7ක් විතර තියෙනවා ඉතින් ඇති වීඩියෝ එක. පේනවා නෑ ඉතින් පොඩ්ඩක් අර පරිසරයේ සුන්දරත්වයත් විඳගනින්. අපි ටිකක් ඉස්සරහට යන් ඉතින්. ඔයගොල්ලන්ට කියන්නත් අමතක වුණා ඉතින් තාම ඔයගොල්ලෝ මේ වීඩියෝ එක බලන්නේ මගේ වීඩියෝ එක සබ්ස්ක්‍රයිබ් වීඩියෝ එක සබ්ස්ක්‍රයිබ් කරන්න නෑ නේ බං මෝඩ කතා කියන්න එපා. චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලවත් නැතුවද? එහෙනම් චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා ඊට එහා පැත්තෙන් තියෙන බෙල් අයිකන් එකත් දාලා මෙන්න මේ වීඩියෝ එකට ලයික් එකකුත් දාලා ඉතින් එන්නකෝ. අපි ඉතින් දැන් ඉවර කරන්න තමයි හදන්නේ. අපි ඉතින් පොඩ්ඩක් බීච් සයිඩ් එකට ආවා ඉතින් ගැම්මට. ඉතින් එහෙනම් අදට මේ වීඩියෝ එක මම මෙතනින් නවත්තනවා. ඉතින් ඕගොල්ලෝ කැමති වාහනයක් තියෙනවා නම් කමෙන්ට් කරන්න. ඉතින් මං ඒ වාහනයෙන් වීඩියෝ ගේන්න. එහෙනම් ඉතින් අදට ගිහින් එන්න. හැමෝටම ගුඩ් බයි. එහෙනම් කොල්ලෝ අපි ගියා.